මෙන්න මේ වගේ වීඩියෝ එකක් AI through හදාගමු. මුලින්ම ඔයාලා Google ගිහින් man snaps fingers sheep wrangler Kling AI කියලා දීලා සර්ච් කරාට පස්සේ මුලින්ම එන ලින්ක් එක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලා මේ ඔල්රෙඩි හදලා තියෙන වීඩියෝ එකේ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. දැන් මෙතන උඩ තියෙන බැක් බටන් එක ටච් කරලා බැක් ගිහින් Kling AI කියන බටන් එක ක්ලික් කරන්න. ඊළඟට එන UI එකේ image video upload button එක ක්ලික් කරලා ඔයාලගේ ක්ලියර් ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඔයාලා මේකට email account එකෙන් sign in වුණාට පස්සේ ඔයාලට free 60 credits හම්බ වෙනවා. දැන් ඉමේජ් එක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ අර කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක මෙතන පේස්ට් කරන්න. ඔයාලට ඕන නම් මෙතනදී ඔයාලා දෙන ප්‍රොම්ප්ට් එක ඔයාලට ඕන විදිහට මොඩිෆයි කරගන්නත් පුළුවන්. ප්‍රොම්ප්ට් එක ඩීටේල්ස් දෙන තරමට ඔයාලගේ වීඩියෝ ජෙනරේෂන් එක හොඳට ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන 1080p කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය රෙසලූෂන්, ඩියුරේෂන් වගේ දේවල් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ අනුව ඔයාලගේ ක්‍රෙඩිට්ස් ගාන ඩිසයිඩ් වෙනවා. ඔයාලට මේකේ තව වීඩියෝස් මෙන්න මේ වගේ වීඩියෝ එකක් AI through හදාගමු. මුලින්ම ඔයාලා Google ගිහින් man snaps fingers sheep wrangler Kling AI කියලා දීලා සර්ච් කරාට පස්සේ මුලින්ම එන ලින්ක් එක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලා මේ ඔල්රෙඩි හදලා තියෙන වීඩියෝ එකේ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. දැන් මෙතන උඩ තියෙන බැක් බටන් එක ටච් කරලා බැක් ගිහින් Kling AI කියන බටන් එක ක්ලික් කරන්න. ඊළඟට එන UI එකේ image video upload button එක ක්ලික් කරලා ඔයාලගේ ක්ලියර් ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඔයාලා මේකට email account එකෙන් sign in වුණාට පස්සේ ඔයාලට free 60 credits හම්බ වෙනවා. දැන් ඉමේජ් එක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ අර කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක මෙතන පේස්ට් කරන්න. ඔයාලට ඕන නම් මෙතනදී ඔයාලා දෙන ප්‍රොම්ප්ට් එක ඔයාලට ඕන විදිහට මොඩිෆයි කරගන්නත් පුළුවන්. ප්‍රොම්ප්ට් එක ඩීටේල්ස් දෙන තරමට ඔයාලගේ වීඩියෝ ජෙනරේෂන් එක හොඳට ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන 1080p කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය රෙසලූෂන්, ඩියුරේෂන් වගේ දේවල් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ අනුව ඔයාලගේ ක්‍රෙඩිට්ස් ගාන ඩිසයිඩ් වෙනවා. ඔයාලට මේකේ තව වීඩියෝස් හදන්න ඕනේ නම් ඔයාලට මේකේ සබ්ස්ක්‍රිප්ෂන් එකක් හරි තව ක්‍රෙඩිට්ස් හරි ගන්න වෙනවා. අන්තිමට මෙතන ජෙනරේට් බටන් එක ක්ලික් කරලා වීඩියෝ එක ජෙනරේට් කරගන්න.